Body.net මේකේ තියෙන්නේ සමලිංගික පිළිබඳව ඡායාරූප සහ ඒ සම්බන්ධතා කරන විදිය පිළිබඳව සවිස්තරාත්මක වෙබ් අඩවියක්. මේ 6 වසර දරුවන්ගේ මොඩියුල් එකේ මේක ඇතුල් කරලා තියෙනවා. අගමැතිගෙන් පස්සේ 6 වසර මොඩියුල් එකේ දෙවෙනි මොඩියුල් එකේ මේකේ තියෙනවා e-body. මේ e-body කියන එකෙන් යහළුවන් හඳුනා ගැනීම කියන මොඩියුල් එක තියෙනවා. මේ e-body කියන මොඩියුල් එකේ අවසානයේ ළමයින්ට දෙනවා යහළුවන් හඳුනා ගැනීමට සයිට් එකකට ඇතුල් වෙන්න. ඒකේ නම තමයි body.net. මේකේ තියෙන්නේ සම්පූර්ණ සමලිංගික පිළිබඳව ඡායාරූප සහ ඒ සම්බන්ධතා කරන විදිය පිළිබඳව සවිස්තරාත්මක වෙබ් අඩවියක්. මේ 6 වසර දරුවන්ගේ මොඩියුල් එකේ මේක ඇතුල් කරලා තියෙන්නේ. දණ්ඩ නීති සංග්‍රහයෙන් වරද දඬුවම් ලැබිය හැකි වරදක්. අගමැතිගෙන් පටන් ගන්න ඕන දඬුවම් කරන්න. මේවා ලියපුම් ගහලා එලවන්න ඕන පුරවැසි භාවය නැති කරලා. මේ විනාශ කරන්නේ රටක්, ජාතියක්, සංස්කෘතියක්, සભ્યත්වයක්, අවුරුදු 2000-3000ක ශිෂ්ටාචාරයක් මේ විනාශ කරන්නේ. මෙවැනි පොත් ගෙනාවොත් අපි ගිනි තියනවා පාසල් වලට..